Winter Ferry English Academy ඔබ සැමදෙනාම ආදරයෙන් පිළිගන්නවා. Welcome back to Winter Ferry English Academy. I am Adjectives Silva. හිතන්න ඔබ කිසියම් විශේෂ අවශ්‍යතාවයකට කිසියම් උවමනාම කටයුත්තකට ඒ සඳහා නියමිත වේලාවටම සහභාගී වෙනවා කියලා. හරිම වේලාවට ඒකට එකතු වීමයි වැදගත් වෙන්නේ. අපි මේ වගේ වෙලාවට on time යනුවෙන් තමයි මේ හරි වෙලාවට යම් කිසි දෙයකට සම්බන්ධ වීම ගැන කියන්නේ. යම් කිසි වැඩක් පටන් ගන්නවා, යම් කිසි දෙයකට සහභාගී වෙනවා. ඒක හරි වෙලාවට කෙරෙනවා on time. හිතමු ඔබ රැස්වීමක් සංවිධානය කරනවා. ඉතින් ඔබට උවමනා වෙනවා මේ රැස්වීම කලට වෙලාවට පවත්ව ගන්න. ඒ වගේ වෙලාවට ඔබට කියන්න පුළුවන් I want the meeting වෙලාවට පටන් ගන්න to start on time. ඉතින් මෙහෙම කියද්දී I want the meeting to start on time. එහෙම කියද්දී මේ රැස්වීම හරි වෙලාවට පටන් ගන්න උවමනා බව ඔබ කියනවා. හිතන්න excellence වගේ adverb එකක් ක්‍රියා විශේෂණයක් එකතු කරොත් හරියටම නියමිත වෙලාවට මට මේක පටන් ගන්න ඕන රැස්වීම. එතෙන්දී ඔබට කියන්න පුළුවන් I want the meeting to start. වෙනසකට තියෙන්නේ මෙතෙන්දී excellence කියන adverb එක යොදාගෙන හරියටම නියම වෙලාවට excellence on time. දැන් මෙතෙන්දී ඔබ කියනවා මට මේ රැස්වීම හරිම නියම වෙලාවට පටන් ගන්න ඕන. Excellence on time. I want the meeting to start excellence on time. දුම්රිය ගමනාගමනයේදී වෙලාවට එන දුම්රිය දැකීමත් සතුටක්. ඉතින් ඔබට කියන්න පුළුවන් the train is on time. The train is on time. කෝච්චිය වෙලාවටම සතුටක්. සම්මුඛ පරීක්ෂණයකට සහභාගී වුණ ඔබ වෙලාවට සම්මුඛ පරීක්ෂණය පැවැත්වුණා. ඉතින් ඒ ගැන ඔබට කියන්න පුළුවන් the interview started on time. කලට වෙලාවට වැඩි කිරීම හරි වටිනා ගුණාංගයක්. එවැනි අය ගැන කියන්න punctual කියන නාම විශේෂණය තියෙනවා. adjective. මේ විදිහට වැඩ කරන කෙනෙක් දකින්න ඔබට එයා ගැන කියන්න පුළුවන් he is punctual. එහෙම නැත්නම් she is punctual. මේ කියන අය වෙලාවට වැඩ කරන අය. Thank you very much for watching this video. I'll see you with another video like this one. Until then, goodbye.